ගොඩ දෙනෙකුට තියෙන ප්‍රශ්නයක් තමයි මොබයිල් එකේ ඉන්ටර්නෙට් යූස් කර කර ඉන්නකොට කෝල් එකක් ආවහම ඒක ඉන්ටර්නෙට් කනෙක්ෂන් එක ඩිස්කනෙක්ට් වෙන එක. මම අද ඔයගොල්ලන්ට කියලා දෙන්න යන්නේ කොහොමද iPhone එක මේ ප්‍රශ්නේ විසඳගන්නේ කියලා. අපි මුලින්ම iPhone එකේ මොබයිල් data on කරගමු. ඊට පස්සේ මේකේ settings වල තියෙනවා cellular කියලා option එකක්. මේක ක්ලික් කරන්න. මෙතන තියෙනවා cellular data options කියලා එකක්. ඒක ක්ලික් කරපුවාම මෙතන තියෙනවා voice and data කියන option එක. මෙන්න මේකේ අපි select කරන්න ඕනේ 4G VoLTE on කියන option එක. මෙන්න මේ විදිහට select කරපුවාම ඕගොල්ලන්ට ඉන්ටර්නෙට් යූස් කර කර ඉන්න වෙලාවට කෝල් එකක් ආපුවාම ඒ ඉන්ටර්නෙට් කනෙක්ෂන් එක ඩිස්කනෙක්ට් වෙන්නේ නැහැ. මේ විදිහට කරලා බලලා සාර්ථක වුණා නම් පල්ලෙහෙන් කමෙන්ට් කරන්න. ඒ වගේම මේ වීඩියෝ එකට ලයික් එකක් දාන්න. මේ වගේ වීඩියෝස් ඉස්සරහටත් බලන්න කැමති නම් මේ channel එක subscribe කරන්න.